ආයිබෝන් කියලා කියන ඔයාලා හැමෝටම සාදරයෙන් පිළිගන්නවා අපේ Ready to Boot YouTube channel එකට. අද අපි කතා කරන්න යන්නේ Samsung Android device එකකට ලේසියෙම software ගහන විදිය ගැන. නිකමට හිතන්න ඔයාගේ Samsung device එක හදිසියෙම on වෙන්නේ නැතුව ගියොත් හරි device එක කොච්චර reset කරලා lag වෙන එක අඩු වෙන්නේ නැත්නම් ඔයාලා ගානේ shop එකකට දීලා හදාගන්න එකනේ. නමුත් දැන් එහෙම ඕන නැහැ. බොරුවට සල්ලි වේදම් කරගෙන කඩවලට රස්තියාදු වෙන්න අවශ්‍ය වෙන්නේ නැහැ. පහසුවෙන්ම Tamanට මේ වැඩේ කරගන්න පුළුවන්. සමහරට මේ වීඩියෝ ගොඩක් දික් වෙයි. මොකද හැමෝටම තේරෙන විදිහට firmware එක download කරගන්න විදිහේ ඉඳන් කියලා දෙනවා. ඒ නිසා skip නොකර බලන්න. මතක ඇතුව channel එක subscribe කරගෙනම යන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. හරි මුලින්ම අපිට මේ වැඩේ කරගන්න ෆයිල් තුනක් ඩවුන්ලෝඩ් කරගන්න වෙනවා. අපේ device එකට අදාළ firmware file එකයි, Odin file එකයි, Samsung USB drivers එකයි අපිට අවශ්‍ය වෙන්නේ. මම මේ ෆයිල් තුනම ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් link description එකේ දාන්නම්. මුලින්ම මම කියලා දෙන්නම් ඔයාලට අපේ Samsung device එකට අදාළ firmware file එක හරියටම ඩවුන්ලෝඩ් කරගන්න විදිය ගැන. මුලින්ම ඔයාගේ browser එක open කරගන්න. type කරන්න sam mobile කියලා. ඔයාලට පේන උඩම අපිට දීලා තියෙනවා sammobile.com කියලා site එක. ඒකට යන්න. ඊට පස්සේ අපිට අවශ්‍ය වෙනවා මේකට account එකක් හදාගන්න. ඒක කරන විදිය මේ වීඩියෝ එකේ පිළිවෙලට තියෙනවා. ඒ විදිහට කරගන්න. අපි බලමු කොහොමද මේ account එක හදාගන්නේ කියලා. උඩ තියෙනවා join කියලා tab එකක්. ඒකට යන්න. ඊට පස්සේ අහනවා අපේ account එකේ type එක මොකක්ද කියලා. ඒකට individual කියන එක තෝරන්න. ඊට පස්සේ ආපු page එකේ ඔයාලට පේනවා non premium කියලා option එකක් තියෙනවා. ඒක click කරන්න. ඊට පස්සේ පුරවන්න අපිට ෆෝම් එකක් දීලා තියෙනවා. ඒක හරියටම පුරව ගන්න. හරි මම මේක පුරව ගත්තා. යට තියෙනවා අපිට ටික් මාක් එකක් දාන්න තරම්. ඒක ටික් මාක් එකක් දාලා complete registration කියන එක දෙන්න. ඊට පස්සේ අපි දීපු මේල් එකට මේල් එකක් ඇවිල්ලා ඇති. අපේ මේල් එක log කරලා බලන්න මේ මේල් එකක් ඇවිල්ලා තියෙනවද කියලා. account එක active කරන විදිය මේ වීඩියෝ එක විදියට බලලා කරගන්න. හරි ඒ විදිහට අපේ account එක active වුණාට පස්සේ අපිට පේනවා උඩම welcome කියලා අපේ user name එකත් එක්ක තියෙනවා. ඊට උඩින් තියෙනවා firmware කියලා. අන්න ඒකට යන්න. ඊට පස්සේ download firmware යටතේ ඔයාලට දීලා තියෙනවා model number එක type කරන්න. මම මගේ device එකට අදාළ model number එක type කරනවා. ඔයගොල්ලෝගොල්ලෝන්ගේට අදාළ එක type කරගන්න. ඔයාලට model number එක හොයාගන්න අමාරු නම් ඔයාලා phone එකේ settings වල about phone වලට ගිහිල්ලා හරියට model number එක මොකක්ද කියලා බලා ගන්න පුළුවන්. හරි ඊට පස්සේ අපේ රට තෝරන්න. ඔයාලා ඉන්න රටට හරියන එක දෙන්න. මොකද රටින් රටට සමහර වෙලාවට firmware version එක වෙනස් වෙනවා. හරි ඊට පස්සේ ඔයාලට firmware list එකක් පෙන්නනවා. ඒ ලිස්ට් එකේ උඩම තියෙන එක ඔයාලගේ device එකේ latestම update එක. අන්න ඒක click කරන්න. ඊට පස්සේ ටිකක් යටට ගියාම යටම තියෙනවා wait and download කියලා. ඒක click කරන්න. ඊට පස්සේ pop up message එකක් පොඩි countdown එකක් යනවා. ඒක ඉවරනාට පස්සේ download කියන එක click කරන්න. මේ වගේ තව message එකක් આવුත් ඒක close කරලා දාන්න. ඊට පස්සේ download වෙන්න පටන් ගනි. download කරන ඉස්සෙල්ලත් හරියට model number එක check කරලා බලන්න. හරි මේ තියෙන මම ඩවුන්ලෝඩ් කරගත්ත firmware file එකයි Odin flash tool එකයි USB driver එකයි. හරි ඊට පස්සේ firmware file එකයි Odin file එකයි මේ විදිහට unzip කරගන්න. unzip වුණාට පස්සේ USB drivers install කරන්න. USB drivers install වුණාට පස්සේ PC එක restart කරන්න. හරි ඊට පස්සේ අපි extract කරගත්ත Odin flash tool එක open කරන්න.
ඊට පස්සේ අපේ ඩිවයිස් එක ඕෆ් කරලා වොලියුම් අප් එකයි වොලියුම් ඩවුන් එකයි ඔබාගෙනම USB කේබල් එකක් කරා අපේ PC එකට සම්බන්ධ කරන්න. මට මේක කලින් කියන්න අමතක වුණා. මේකෙදි අපේ ඩිවයිස් එකේ තියෙන ඔක්කොම data නැති වෙනවා. ඒ නිසා මුලින්ම බෑකප් එකක් දාගෙන ඉන්න. PC එකට කනෙක්ට් කරාට පස්සේ අපේ ඩිවයිස් එකේ warning message එකක් අපිට ඇවිල්ලා ඇති. ඒක continue කරන වොලියුම් අප් බටන් එක ඔබන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඩවුන්ලෝඩ් මෝඩ් එකට අවිල්ලා තියෙනවා. ඊට පස්සේ ඩිවයිස් එක පැත්තකින් තියලා Odin tool එකට යමු. ඔයාලට පේනවා ඇති Odin එකේ ID.com යටතේ කෝඩ් එකක් වැටලා තියෙනවා. මෙහෙම ඇවිත් තියෙනවා නම් අපේ ඩිවයිස් එක සාර්ථක Odin එකට ඇඩ් වෙලා තියෙනවා. ඊට පස්සේ දකුණු පැත්තේ තියෙනවා BL කියලා බටන් එක. ඒක ක්ලික් කරන්න. ඊට පස්සේ මුලින්ම අපි extract කරව firmware file එක ඇතුළට යන්න. ඒක තියෙනවා BL කියලා පටන් ගන්න ෆයිල් එකක්. ඒක ක්ලික් කරලා ඒක ඕපන් දෙන්න. ඒක ඇඩ් වුණාට පස්සේ AP කියන බටන් එක ක්ලික් කරන්න. ඊට පස්සේ AP වලින් පටන් ගන්න ෆයිල් එකක් තියෙනවා. ඒක ක්ලික් කරන්න. මේ ෆයිල් එක ටිකක් ඇඩ් වෙන්න වෙලා යනවා. හරි. ඒකත් ඇඩ් වුණාට පස්සේ CP කියන බටන් එක ක්ලික් කරන්න. ඒකට ගිහින් CP වලින් පටන් ගන්න ෆයිල් එක තෝරන්න. තෝරලා ඇඩ් කරගන්න. ඊට පස්සේ CSC කියන බටන් එක ක්ලික් කරන්න. මේක ටිකක් විශේෂයි. ඔයාලට පේනවා CSC OMC කියන එකකුයි home CSC කියන ෆයිල් දෙකක් පේනවා. මෙතන home CSC කියන ෆයිල් එක තෝරන්න. ඒකත් ඇඩ් කරගත්තට පස්සේ option කියන ටැබ් එකට යන්න. ඒකේ මේ වීඩියෝ එකේ තියෙන ඒවාට විතරක් ටික් මාක් ටික දාන්න. අනිත් කිසි දෙයක් වෙනස් කරන්න එපා. ඊට පස්සේ ස්ටාර්ට් කෙනෙක් ක්ලික් කරන්න. ස්ටාර්ට් කරන්න කලින් ආපහු චෙක් කරලා බලන්න අපි ගත්ත firmware ෆයිල් එක හරිම එකද කියලා. හරි. මේක ස්ටාර්ට් වුණාට පස්සේ ඔයාලට පේනවා software එක flash වෙනවා. විනාඩි 3ක් විතර යද්දි pass කියලා message එකක් එයි. මේ විදිහේ message එකක් තමයි එන්නේ. ඊට පස්සේ අපේ device එක auto restart වෙලා on වෙයි. පළවෙනි පාර on වෙන විනාඩි 5ක් විතර යයි. ඊට පස්සේ සාමාන්‍ය විදිහට අපිට settings ටික හදාගන්න තමයි තියෙන්නේ. මේ වීඩියෝ එක දික් වෙන හින්දා මම ඒ ටික ගේන්නේ නැහැ. හරි. මම හිතනවා ඔයාලට මේ වීඩියෝ එක පැහැදිලි ඇති කියලා. වීඩියෝ එක හොඳයි නම් මාව subscribe කරන්න. මේ වීඩියෝ එක අනිත් අයට බලන්න share කරගෙන යන්න. අපි එහෙනම් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. සුබ දවසක්.